cooking spot YouTube channel එකෙන් ඔන්න අපි අද cookies recipe එකක් අරන් ආවා. අපි අද හදන්නේ යන්නේ jam cookies. ඒකට ඕන වෙනවා පාන් පිටි, ඒ වගේම පොල් තෙල්, සීනි, vanilla අරන් තියෙනවා, බිත්තරයක් අරන් තියෙනවා, jam අරන් තියෙනවා. ඒ ටික තමයි අපිට ඕන වෙන්නේ. මුලින්ම අපි පාන් පිටියකට පවුඩර් කරගත්ත සීනි ටික එකතු කරගන්නවා. ඔයාලට පවුඩර් sugar එකතු කරගත්තොත් ලේසි. සීනි ටිකක් හොඳට blend කරලා මේ විදිහට එකතු කරගන්න. ඒ වගේම බිත්තර කහමදයකුත් මම එකතු කරගන්නවා. ඒ වගේම වැනිලා ටිකකුත් එකතු කරගත්තා. දැන් අපි මේක ඩෝ එකක් විදිහට අනා ගන්න ඕන නිසා පොල් තෙල් එකතු කරගන්නවා. ඔයාලට පොල් තෙල් වෙනුවට බටර් ගන්නත් පුළුවන්. ඔයාලා බටර් වලින් හදනවා නම් ඉක්මනින් මේ මිශ්‍රණය දිය වෙන්න බලනවා. ඒ නිසා ෆ්‍රිජ් එකේ තියලා කුකීස් ටික හදා ගන්නත් පුළුවන්. දැන් අපිට මේ වගේ ඩෝ එකක් තමයි එන්නේ. මේ විදිහට පාච්මන්ට් පේපර් එකක් හරි බේකින් පේපර් එකක් හරි අරගෙන ඒක මැදින් මේ විදිහට තියලා ඩෝ එක මේ විදිහට පැතලි කරගමු. දැන් මේ විදිහට කට එකකින් කපා ගන්න පුළුවන්. ඔයාලට කට එකක් නැත්නම් ඩෝ එකකින් කොටසක් අරගෙන ඒක පැතිලි කරලා මැදින් ජෑම් තියලා ගන්නත් පුළුවන්. දැන් අපි මේ ටික විනාඩි 10ක් ප්‍රීහීට් කරගත්ත oven එකේ විනාඩි 20ක් බේක් වෙන්න තිබ්බා. මේ කුකී එක ඔයාලට pan එකේ හදා ගන්නත් පුළුවන්. ඒ රෙසිපි එකත් මම වෙන වීඩියෝ එකකින් ගේන්නම්. දැන් මේ විනාඩි 20කට පස්සේ අපි දැන් ජෑම් එකතු කරගමු. ඔයාලට මේ කුකී එක හදලා ඉවරලා ජෑම් එකතු කරගන්නත් පුළුවන්. ඊට කලින් එකතු කරගන්නත් පුළුවන්. මම දැන් හදන්න යන්නේ sugar syrup එකක්. මේක අත්‍යවශ්‍යම නැහැ. ඔයාලටත් කැමති නම් හදලා එකතු කරගන්න පුළුවන්. ඔන්න අපේ කුකී එක නම් දැන් රෙඩි. මේ වගේ රසම රස රෙසිපි එකකින් හම්බ වෙමු. එතකන් cooking spot YouTube channel එක subscribe කරලා තියාගන්න.